සුබ දවසක් ඔයාලා හැමෝටම ශා කිචන් YouTube channel එකට ඔයාලා හැමෝවම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයාලට රුපියල් 200ට මගෙන් ගන්න පුළුවන් අයිටම් ටිකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ ඕනම අයිටම් එකක් වෙන්නේ රුපියල් 200ක් විතරයි. ඒ වගේම ඔයාලට බැක් කවර්ස්, ටෙම්පර්ඩ් ග්ලාස් වගේ දේවල් ටිකක් ගෙනල්ලා තියෙනවා බොහොම අඩු මිලකට. ඒ ටික මම වීඩියෝ එකේ අන්තිමට දාන්නම්. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මුලින්ම තියෙනවා මේ පිහිය. ඉතින් අපි බලමු මේක කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හොඳට කැපෙන හොඳ මුවහත් පිහියක්. ඒ වගේම මාළු සුද්ද කරන්න මේ වගේ කොටසක් ඇවිල්ලා තියෙනවා. මාළුන්ගේ කොරලා අයින් කරන්න. බෝතල් මූඩි ගලවන්න මේ කොටසත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි පිහිය තියෙන්නේ. රුපියල් 200ක් විතරයි වෙන්නේ. මම ඉක්මනට මතක් කරන්නම් ඔයා මට ඕඩර් එකක් දාන්නේ කොහොමද කියලා. ස්ක්‍රීන් එකේ දාලා තියෙන WhatsApp number එකට ඔයාට අවශ්‍ය කරන භාණ්ඩවල ස්ක්‍රීන්ෂොට් මට එවන්න. එතකොට ඔයාට ලේසියෙන්ම ඔයාගේ ඕඩර් එක දාගන්න පුළුවන්. ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා තෙල් හැන්දක්. ඉතින් ඔයාලට පේන විදිහටම මේවා හොඳම කොලිටි එකට තියෙනවා. රුපියල් 200කට දුන්නා කියලා මේවා අඩු කොලිටියේ භාණ්ඩ නෙවෙයි, හොඳම කොලිටියට තියෙන ඒවා. මේ විදිහට තමයි මේක තියෙන්නේ. හොඳ දිග මිටක් එක්ක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා ඔයාලගේ උයන වැඩවලට පාවිච්චි කරන්න පුළුවන්, එහෙම නැත්නම් කෑම මේසේ බත් බෙදන්න වගේ තියන්න පුළුවන් හැන්දක්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 200යි. ඉතින් ඔයාලට එකින් එකට මම ප්‍රයිස් කියන්නේ නෑ, මේ ඕනම අයිටම් එකක් රුපියල් 200යි. ඔයා ලංකාවේ කොහේ හිටියත් රුපියල් 450ක ඩෙලිවරි චාර්ජ් එකක් යටතේ ඔයාට ඕනම තැනකට ගෙන්න ගන්න පුළුවන්. ඔයාට පාර්සල් එක ලැබුණට පස්සේ සල්ලි දීලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මේ ෆෘට් නයිෆ් එක. ඉතින් මේකත් හොඳම කොලිටි එකට තියෙන පිහියක්. ඔයාලට පේනවා ඇති රිවට් තුනක් දාලා හොඳට මිට සම්බන්ධ කරලා තමයි මේ පිහි ඇවිල්ලා තියෙන්නේ. මේක මම 200ට වඩා වැඩියෙන් දුන්න පිහියක් තමයි ඔයාලට මේ ස්ටොක් එක මම රුපියල් 200කට දෙන්නේ. ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා මේ වගේ හැඳි සෙට් එකක්. මේක තේ හැන්දි ප්‍රමාණය හැඳි සෙට් එකක් මේ තියෙන්නේ. ඉතින් මෙතන හැඳි ඔක්කොම 12ක් තියෙනවා. මේක ඔයාලට රුපියල් 200කට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි හැන්ද තියෙන්නේ. ඔයා මේ 201 අයිටම් එකක් විතරක් ගන්න එක සමහරක් විට ඔයාට පාඩු වෙන්න පුළුවන්. මොකද රුපියල් 450ක ඩෙලිවරි චාර්ජ් එකක් යනවනේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලලා ඔයාට අවශ්‍ය කරන අයිටම් තියෙනවා නම් තව ඒ ඔක්කොම එකට ඕඩර් එක දාන්න. මොකද ඔයා අයිටම් කීයක් ගත්තත් ඩෙලිවරි චාර්ජ් එක රුපියල් 450ක් විතරයි. ඔන්න ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා ඔයාලට කියුට්ම කියුට් පනා දෙකක්. මේක තමයි මේකට ලැබෙන පළවෙනි පනාව. සාමාන්‍යයෙන් ලොකු පනාවක් තමයි මේ තියෙන්නේ. ඔය විදිහට තමයි ඒ පනාව තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ලැබෙනවා මෙන්න මේ පනාව. මේකේ සාමාන්‍යයෙන් පොඩි පනාවක් තියෙන්නේ. ඔයාලට මේ කොණ්ඩේ ඉරි බෙදන ඒවා මේ පනාවෙන්ම කරගන්න පුළුවන්. ඔන්න ඔය පනා දෙක තමයි මේ පැක් එකට එන්නේ. මේකත් රුපියල් 200යි. ඊට පස්සේ තියෙනවා චීස් ග්‍රේටර් එක. මේකෙන් ඔයාලට චීස්, සුදු ලූණු, ඉඟුරු වගේ දේවල් ග්‍රේට් කරගන්න පුළුවන්. ගොඩක් හීනියට ග්‍රේට් කරගන්න දේවල් තමයි මේකෙන් ග්‍රේට් කරගන්නේ. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේකෙ මිටත් ස්ටේන්ලස් ස්ටීල් වලින්ම තමයි තියෙන්නේ. ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා ඔයාලට අලුත්ම ඩිසයින් එකකින් ආපු පීලර් එකක්. මේකෙන් ඔයාලට මේ වගේ කොරළ සුද්ද කරගන්න කොටසක් එනවා. අල ජාති නරක් වෙච්ච තැන් සුද්ද කරගන්න තැනක් එනවා. මේකත් තනිකර ස්ටීල් වලින්ම තමයි හදලා තියෙන්නේ. මේකත් ඔයාලට රුපියල් 200කට අපෙන් ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මාළුන්ගේ කොරළ අයින් කරන්නම ආපු අයිටම් එකක්. මේකේ මේ නිල් පාටට තියෙන ඉටි කොලේ මේ විදිහට ගලවන්න පුළුවන්. ගැලෙව්වට පස්සේ මේ වගේ සිල්වර් කලර් එකක් තමයි තියෙන්නේ. ඔන්න ඔය විදිහට මේක තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ස්ක්‍රීන් එකේ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඔන්න ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා පොල් කටු හැඳි. මේ පොල් කටු හැන්ද ඔයාලට පේන විදිහට රිවට් දෙකක් දාලා හොඳට සම්බන්ධ කරලා තියෙන හැන්දක්. මේක කොටු ඩිසයින් එක. මේක සාමාන්‍යයෙන් ලොකු හැන්දක් තමයි එන්නේ. ඔයාලට මිට දිග හොඳ ලොකු හැන්දක් තමයි එන්නේ. මේ හැඳි දෙකම ඔයාලට රුපියල් 200කට ගන්න පුළුවන්. ඔය විදිහට තමයි මේ හැඳි දෙක තියෙන්නේ. ඒකට අකමැති කෙනෙක් ඉන්නව නම් රවුම් හැන්ද තියෙනවා. මේක සාමාන්‍යයෙන් නෝමල් අපි ඕනම තැනක පාවිච්චි කරන හැන්ද. මේකත් අර විදිහටම හොඳට සම්බන්ධ කරලා තියෙන ඔයාලට මේ හැඳි දෙකක් වුණත් රුපියල් 200කට ගන්න පුළුවන්. මේ විදිහට මේ හැඳි දෙක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ජාති දෙකෙන්ම ඕන නම් ඔයාට කොටු හැන්දයි රවුම් හැන්දයි ගන්න පුළුවන්. ඒත් ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 200යි. ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා බාත් බ්‍රෂ් එකක්. ඉතින් මම මේවා ගැන ගොඩාක් විස්තර ඔයාලට කරන්න යන්නේ නැහැ. මොකද මේ අයිටම් ගැන ඕනම කෙනෙක් දන්නවා. ඒක නිසා මම ලොකු විස්තර ඔයාලට මේ වීඩියෝ එකේදී කරන්නේ නැහැ. මෙන්න මේ විදිහට තමයි මේ බ්‍රෂ් එක තියෙන්නේ. ඔයාලට පිට අතුල්ලා ගන්න එහෙම ලේසියෙන්ම පුළුවන්. ඒ වගේම කකුල් අතපය ඒ ඕනම දෙයක් ලේසියෙන්ම අතුල්ලා ගන්න මේකෙන් පුළුවන්. ඉතින් ඔයාට මේ 200ට තියෙන අයිටම් විතරක්ම මිලදී ගන්න ඕන නැහැ. ඔයාට පුළුවන් මගේ කැටලොග් එක බලලා එතනත් මොනවා හරි ඔයාලට අවශ්‍ය කරන දෙයක් තියෙනවා නම් ඒවත් එක්කම එකපාර ඕඩර් කරන්න. මොකද ඔයා අයිටම් කීයක් මොනව ගත්තත් ඩෙලිවරි චාර්ජ් එක රුපියල් 450ක් විතරයි ගන්නෙ. ඊට වඩා වැඩි වෙන්නේ නැහැ. ඊට පස්සේ සින්ක් ස්ට්‍රේනර් එකක් ගෙනල්ලා තියෙනවා. මේක සාමාන්‍යයෙන් පොඩි සයිස් එක තියෙන්නේ. අන්න ඒ සයිස් එකේ දෙකක් ඔයාලට සින්ක් එකට එහෙම දාන්න පුළුවන්. මේ දෙකම රුපියල් 200යි. ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා මේ විදිහේ නේල් කටර් එකක්. මේ කටර් එකේ මෙන්න මේ විදිහට නියපොතු සුද්ධ කරන කෑල්ල ඇවිල්ලා තියෙනවා. මේක සාමාන්‍යයෙන් ලොකු කටර් එකක්. මේ විදිහට තමයි එන්නේ. ඔයාලට දැන් මේකත් අපෙන් මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා ෂූ බෑග් එකක්. ඔයාලා මේ කබඩ් එකකට ඒ වගේම අරන් තියෙන සපත්තු සෙරප්පු මොනවා හරි තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ බෑග් එකට දාලා අරන් තියන්න. මේකේ ට්‍රාන්ස්පේරන්ට් කෑල්ලක් තියෙනවා. ඔයාලට එළියේ තියලම බලන්න පුළුවන් ඇතුලේ තියෙන සපත්තු දෙක මොකක්ද කියලා. ඉතින් ඔයා මේ බෑග් එකක් ගන්නව නම් රුපියල් 200ක් වෙනවා. ඔයා බෑග් තුනක් ගන්නව නම් වෙන්නේ රුපියල් 500ක් විතරයි. ඉතින් ඔයාට පුළුවන් අවශ්‍යයි නම් ඕඩර් එකක් දාගන්න. ඊට පස්සේ ගෙනල්ලා තියෙනවා ඔයාලට වට්ටියක්. මේක පියනත් එක්ක එන වට්ටියක්. මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේක ගොඩාක් ලොකු එකක් නෙවෙයි. සාමාන්‍යයෙන් ඔයාලට මේක ගොඩක් දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. කුස්සියේ ඔයාලට අල ලූණු ඒ වගේ දේවල් දාලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට කණ්ණාඩි මේසෙ උඩින් තියලා මේකට කොණ්ඩ කටු, කොණ්ඩ බූල් ඒ වගේ දේවල් ඕනම දෙයක් දාලා තියන්න පුළුවන්. මේකේ තියෙන කලර්ස් තමයි දම් පාටයි, නිල් පාටයි, රතු කොළ කියන පාටවල් ටික විතරයි. ඊට පස්සේ තියෙනවා මේ වගේ පෙරේනයක්. මේකත් ගොඩක් දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන් පෙරේනයක්. මේකත් රුපියල් 200ක් විතරයි වෙන්නේ. මේකෙත් කලර්ස් තියෙනවා කොළ, රෝස, නිල් පාට, දම් පාට තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ අයිටම් වලින් මොනාම හරි දෙයක් ඔයාට අවශ්‍යයි නම් කරන්න තියෙන්නේ ස්ක්‍රීන් එකේ දාලා තියෙන WhatsApp number එකට ඔයාට අවශ්‍ය කරන භාණ්ඩවල ස්ක්‍රීන්ෂොට් එවන්න. එතකොට ඔයාට ඕඩර් එක දාගන්න පුළුවන්. දවස් දෙකක් හෝ තුනක් ඇතුළත ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපෙන් ගිය ඕඩර්ස්. කවාෂි බ්ලෙන්ඩර්ස් දෙකක් යනවා. ඒ වගේම මහේන්ද්‍රා එකේ ප්‍රෙෂර් කුකර් දෙකක් යනවා. තව පොඩි පොඩි අයිටම් යනවා. තව මේ විදිහේ රැක් යනවා හතරක් මේ අද දවසේදී. ඉතින් ඔයාලටත් පුළුවන් මගේ කලින් වීඩියෝ එක බලලා ඔයාලට අවශ්‍ය කරන දෙයක් තියෙනවා නම් ඉලෙක්ට්‍රික් අයිටම් ඒවා මිලදී ගන්න. මම මේ විදිහට ෂා කිචන් පටන් ගන්න කලින් කරපු බිස්නස් එකක පොඩි අයිටම් ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මම හිතුවා මේ වීඩියෝ එකෙන්ම ඒ ටිකත් පෙන්නලා ඔයාලට ගොඩාක් අඩුවට දෙන්න. උදාහරණයක් විදියට ගත්තොත් මේ විදිහට ලෙදර් කවර්ස් තියෙනවා. මේ ලෙදර් කවර් එක එතකොට A03, ඒකට ටෙම්පර්ඩ් ග්ලාස් එකයි, ඒක පිහිදන එකයි, බැක් කවර් එකයි තුනම ඔයාලට රුපියල් 200කට අපි දෙනවා. රුපියල් 200ක් විතරයි වෙන්නේ. මම ඔයාලට ටෙම්පර්ඩ් ග්ලාස් එකයි ෆෝන් බැක් කවර් එකයි දෙකම ගන්න පුළුවන් ටික ස්ක්‍රීන් එකේ දාලා තියන්නම්. ඒ ෆෝන් ටිකට විතරමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ගන්න පුළුවන් බැක් කවර්ස් විතරක් තියෙන ටික මම දාන්නම්. ඒ ස්ක්‍රීන් එකේ දාලා තියෙන ටික විතරයි ඔයාලට බැක් කවර්ස් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ටෙම්පර්ඩ්. අපි මේ බ්‍රෑන්ඩ් එකෙන් තමයි කරේ. මේ ටෙම්පර්ඩ් එකක් වෙන්නේ රුපියල් 100යි. ඔයාලට පේනවා ඇති මෙන්න මේ දාලා තියෙන ටෙම්පර්ඩ් ග්ලාස් විතරයි අපි ළඟ තියෙන්නේ. ඔය තියෙන ඕනම එකකට අපි ළඟ තියෙනවා. ඒ ටික තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ ටෙම්පර්ඩ් ග්ලාස් ටික තියෙනවා. ඉතින් ඔයාගේ ෆෝන් එක මේ ජාති වලින් එකක් නම් විතරයි ඔයාට ටෙම්පර්ඩ් එකක් අපෙන් ගන්න පුළුවන්. එතකොට බැක් කවර් එකයි ටෙම්පර්ඩ් එකයි දෙකම ගන්නව නම් 200යි. ඒ දෙකෙන් එකක් විතරක් ගන්නව නම් රුපියල් 100යි. ඔය ටිකටත් ටෙම්පර්ඩ් ග්ලාස් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ ටයිප් C cable එකක් තියෙනවා. මේකත් ඔයාලට රුපියල් 200කට අපි දෙනවා. මේ කේබල් එකෙන් එකම එකයි තියෙන්නේ මේක විතරයි. මේක අපි ඔයාලට රුපියල් 200කට දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහේ ෆෝන් රින්ග් තියෙනවා. මේ එකක් රුපියල් 50යි. ඒකෙත් ඉතුරු වෙලා තියෙන්නේ තුනක් විතරයි. ඔය තුන විතරමයි අපි ළඟ තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා මේකත් ටයිප් C cable එකක්. මේකත් රුපියල් 200කට දෙන්නම්. ඉතින් අපි මේ ගොඩාක් අඩු කරලා දෙන්නේ මේවල තියෙන මුකුත් ප්‍රශ්න නිසා නෙවෙයි. මේවා හොඳටම වැඩ කරන හොඳම ප්‍රොඩක්ට්. අපි මේ බිස්නස් එක නවත්තලා තියෙන නිසා තමයි ඔයාලට මේ ටික මේ විදිහට දෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ හෑන්ඩ් ෆ්‍රී එකක් තියෙනවා. මේකෙත් මේක විතරයි තියෙන්නේ. මේක රුපියල් 200යි. ඔන්න ඕක. ඊට පස්සේ තව එකම එක හෑන්ඩ් ෆ්‍රී එකක් තියෙනවා. මේකත් රුපියල් 200කට දෙන්නම්. ක්ලියර් බැක් කවර්ස් තියෙන්නේ මෙන්න මේක විතරයි. ඉතින් ක්ලියර් බැක් කවර් මේ ෆෝන් වලින් එකක් නම් ඔයාට පුළුවන් මේ කවර් එක ගන්න රුපියල් 100ක් විතරයි වෙන්නේ. ඊට පස්සේ තියෙනවා මේ සිලිකන් බැක් කවර් එක. මේක මේ ෆෝන් එක විතරයි. 14C කියන ෆෝන් එක විතරයි. මේකේ ටෙම්පර්ඩ් එකත් එක්කම තියෙනවා රුපියල් 200ක් විතරයි වෙන්නේ. ඉතින් මම මේ ගොඩාක් අඩුවට කොස්ට් එකටත් වඩා අඩුවට තමයි ඔයාලට මේ ටික දෙන්නේ. අපේ ස්ටොක් එක ඉක්මනට ඉවර කරගන්න අවශ්‍ය නිසා. මේ තියෙන්නේ ලෙදර් බැක් කවර් එක. ලෙදර් බැක් කවර් එක ගත්තොත් ඒ ඩිසයින් එකෙන් කලර්ස් විතරයි වෙනස් වෙලා තියෙන්නේ. එකම ඩිසයින් එක. ඒ කියන්නේ මෙන්න මේ ඩිසයින් එකෙන් කලර්ස් විතරයි වෙනස් වෙලා තියෙන්නේ. අවශ්‍ය කරන දෙයක් තියෙනවා නම් ඉක්මනට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මට දාන්න. ඔයාට ඒ වෙලෙට ස්ටොක් එක තිබ්බොත් පුළුවන් අපෙන් ගන්න. ඔයා මගේ වීඩියෝස් බලන්නේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් නොකර නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඉස්සරහා තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගත්තොත් ඔයාට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම බලන්න. බයි.